මනුෂ්‍යයෙක් විදියට මේ ලෝකේ උපත ලැබීම නිසා ඔහුට හිමි වෙනවා මානව හිමිකම්. මානව හිමිකම් සහ යුතුකම් කියන්නේ අවියෝජනීය බැඳීමක් සහිත ශේෂ්ත්‍ර දෙකක්. මූලික අයිතිවාසිකම් භුක්ති විඳීමේදී සීමාවකුත් තිබෙන්න ඕනේ. සෞඛ්‍ය පහසුකම් විදීමේ අයිතිය මිනිස්සුන්ට තියෙනවා. ඔබේ නිදහසේ අයිතිය අනිකාගේ නහය ගාවින් සීමා වෙනවා. ඔබේ අයිතීන් දිනා ගැනීමට ඔබට අයිතියක් නැහැ. තව කෙනෙකුගේ අයිතීන් විනාශ කරලා. In this week's episode through Charana TV Seethala Eethala, Human Rights and Duties. Aibowan. Creating a better future through youth effort. This is Charana TV Seethala Eethala, Sri Lanka's #1 prime time intellectual program of the youth. ඔබට තියෙන ප්‍රශ්න පිළිබඳව එහෙමත් නැත්නම් රටේ ප්‍රශ්න පිළිබඳව යුගයේ තරුණයින් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන වැඩසටහන. Charana TV ඔස්සේ ගෙනෙන සීතල ඊතල වැඩසටහන. Let's look at our 6 speakers. මිනිසත් බව හේතු කොටගෙන එහෙමත් නැත්නම් මිනිසෙක් විදිහට උප්පත්තිය ලැබීම හේතු කොටගෙන අපිට ජන්මෙන්ම උරුම වෙන අයිතිවාසිකම් මානව අයිතිවාසිකම් විදිහට අපිට හඳුන්වන්න පුළුවන්. මේ මානව අයිතිවාසිකම් ලබා දෙන්න බැඳිලා ඉන්න කොටසකුත් මානව අයිතිවාසිකම් වෙනුවෙන් එහෙමත් නැත්නම් මානව අයිතිවාසිකම් ඉල්ලා සිටින කොටසකුත් මේ සමාජයේ ජීවත් වෙනවා. අපිට මිනිස්සෙක් වෙලා ඉපදීමම මේ මිනිස් අයිතිවාසිකම් එහෙම නැත්නම් මේ මානව හිමිකම් කියන දේ ලැබෙන්නට අපිට තියෙන ලොකුම සහ ප්‍රබලම සාධකය වෙනවා. මේ මානව හිමිකම් යටතට අපිට ගොඩක් දේවල් අන්තර්ගත වෙන්න පුළුවන්. අන්න ඒ නිසා අද මේ වැඩසටහනෙන් අපි තෝරගත්ත මාතෘකාව මානව හිමිකම් සහ අපි ඒකට තව එකතු කරපු කරුණක් තියෙනවා. ඒ තමයි වගකීම් එහෙමත් නැත්නම් යුතුයකම්. ඇත්තටම මානව හිමිකම් මිනිසෙක් විසින් අපි ඉල්ලා සිටිනවා වගේම තමයි තව කෙනෙක්ගේ මානව හිමිකම් එහෙම නැත්නම් තව කෙනෙක්ගේ මානව අයිතිවාසිකම් වෙනුවෙන් පෙනී සිටින්නත් මනුෂ්‍ය වර්ගයා විදිහට අපිට යුතුයකමක් වගකීමක් තියෙනවා. අපි ඒ වෙනුවෙන් බැඳිලා ඉන්නවා. අනේ නිසාම අද අපි සීතල ඊතල වැඩසටහනින් තෝරගත්ත මාතෘකාව මානව හිමිකම් සහ යුතුයකම්. Human rights and duties. You have heard about this topic, and I'm sure you are willing to contribute towards this as well. Because we humans always want to make sure that we have rights which are protected by the institutions, government, maybe your friends, or even in your family. Protecting rights and making sure those rights are protected are with you and also with our country itself. If we take a look at human rights itself, there are certain characteristics that we should focus on. If I look at these characteristics, it can be universal, it can be indivisible, it can be interdependent. Likewise, there are certain other aspects. And like Hiranya mentioned, it's not just about human rights that we are going to talk about. We'll be talking about the duties of protecting these rights and making sure that everyone or every person in the society is protected and their rights are well managed. So, talking about this topic, going further about this topic, we have our first speaker, and this is Chenuli Subasinghe. මානව හිමිකම් සහ යුතුයකම් fundamental human rights and duties. මානව හිමිකම් සහ යුතුයකම් කියන්නේ අවියෝජනීය බැඳීමක් සහිත ශේෂ්ත්‍ර දෙකක්. මේ මානව හිමිකම් ගැන මිනිස්සුන්ට දැනෙන්න පටන් ගන්නේ ලෝක පුරා නොයෙකුත් විප්ලව සහ යුදකටම ඇතිවෙච්ච අවස්ථාවල මිනිස්සුන්ට ගොඩක් තාඩන පීඩන ඇති වෙනවා. මිනිස්සුන්ට දැනගෙන ගත්තා තමන්ට ජීවත් වෙන්න නිදහසක් අයිතියක් නැහැ කියලා. එලෙස මිනිස්සු පීඩාවට පත්වෙච්ච අවස්ථාවල අපිට දකින්න පුළුවන් ඇඩොල්ෆ් හිට්ලර්ගේ යුද සංහාරය, දෙවන ලෝක යුද සමය, ඒ වගේම මේ අවසානයේ පැවතුණු පරමාණු බෝම්බ ප්‍රහාර වගේ දේවල්. ඊට පස්සේ
ඉන්ඩස්ට්‍රියල් රෙවොලූෂන් එකත් එක්ක මිනිස්සු නාගරීකරණය ඇති වුණා. සමාජ පන්ති ભેදය ඇති වුණා. ඊට පස්සේ මිනිස්සුගේ චින්තනමය පැත්තත් මේ හැමදේ එක්කම දියුණු වෙන ගත්තා. මේ චින්තනමයත් එක්ක මිනිස්සුන්ට තේරුම් ගත්තා අපිට මානව හිමිකම් කියලා දෙයක් ඕනේ. අපිට මානව හිමිකම් වැදගත් කියලා මිනිස්සු මේ ගැන හිතන්න පෙරමුණා. වර්තමානයේ වන විට එහි දිගුවක් ලෙසට එක්සත් ජාතීන්ගේ සංවිධානයේ විසින් මානව හිමිකම් කොමිසමක් පත් කරලා ඒකේ වාර්ෂික සැසියක් තියෙන. ඒ වගේම රටවල් විශාල ප්‍රමාණයක් එකතු කරගෙන මානව හිමිකම් ප්‍රශ්න ටිකක් පිළිටවලා තියෙනවා. ඒකෙන් අපිට තේරුම් ගන්න පුළුවන් ලෝකය මානව හිමිකම් කොච්චර ලොකු තැනක් ලබා දීලා තියෙනවද කියලා. ජීවත් වීමට අයිතිය, සාධාරණ විභාගයට අයිතිය, කතා කිරීමේ නිදහස, වද හිංසා වලින් ගැලවීමේ අයිතිය, ඒ වගේම ඡන්ද අයිතිය, අධ්‍යාපනික අයිතිය, සෞඛ්‍ය අයිතිය, ආගමික නිදහස, සරල ජීවිත තත්ත්වයක් ගෙවීමේ අයිතිය අපිට මානව හිමිකම් කියලා හඳුන්වන්න පුළුවන්. ඒ වගේම මානවයාගේ අයිතිවාසිකම් භුක්ති විඳින අතරම මිනිසුන්ට සිද්ධ වෙනවා තමන්ගේ යුතුයකම ඉටු කරන්න. ඒ කියන්නේ අපි විසින් අපි වෙනුවෙන් කළ යුතු යුතුයකම්. ඒ කියන්නේ ආර්ථික වශයෙන් ස්වාධීනත්වයක් ඇති කර දීම, සංස්කෘතික වශයෙන් මිනිසාට ගෞරවනීය තත්ත්වයක් ඇති කර දීම, ඒ වගේම සමාජෙ මිට වඩා හොඳ තැනක් බවට පත් කිරීමත් වැදගත් වෙනවා. හැබැයි අද වෙනට ලංකාවේ අපිට වැඩිම ඇහෙන තියෙන මාතෘකාව මොකද්ද? සෝෂල් මීඩියා වල ජනමාධ්‍ය හැමතැනම අපිට මේ දවස්වල ඇහෙන මාතෘකාව මොකක්ද? ඒ තමයි මානව හිමිකම්. ඒ ඇයි? පුරවැසියගේ ප්‍රධාන මානව හිමිකමක් අයිතියක් කරන ඡන්ද අයිතිය භාවිත කිරීම අද වෙන විට ප්‍රශ්න සහගත තත්වයකට පත් වෙලා තියෙනවා. ඒ දූෂිත දේශපාලකයන්ගේ අකටයුතුකම් නිසා නියමිත කාලවකවානුවලදී මිනිසාගේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතිය කරන ඡන්දය භාවිත කිරීම කරන්නට බැරි වෙලා තියෙනවා. ඒ වගේම අද වෙනකොට මිනිස්සුන්ට තමන් මාසයක් තිස්සේ වැඩ කරලා හම්බ කරන මුදලින් 3 වේලේ පරිමහ ගන්න බැරි තත්වයක් ඇති වෙලා තියෙනවා. ඒ විතරක් නෙවෙයි අද වෙනකොට මිනිසාගේ සෞඛ්‍ය අතිවාසිකම නැති වෙලා තියෙනවා. ඒට මිනිස්සු වැරදිද? නැහැ. මිනිස්සු තමන්ගේ යුතුයකම හරියට ඉෂ්ට කරනවා. බදු ගෙවනවා, භාණ්ඩා සේවල් මුදල් දීලා යුතු කරනවා. අපි ලොකු දේවල් ඉල්ලන්නේ. අපි අපේ යුතුයකම් ටික හරියට ඉටු කරනවා. අපි ඉල්ලන්නේ අපේ නිදහසේ ජීවත් වෙන මානව හිමිකම් ටික තමයි අපි ඉල්ලන්නේ. අපි මානව හිමිකම් අපේ කඩවෙච්ච අවස්ථාවලදී අපි මානව හිමිකම් කොමිෂමට ශේෂ්ත්‍රාධිකරණයට ගියත් අපේ මානව හිමිකම් වල සාධාරණයක් ඉෂ්ට වෙන්නේ නැහැ. ඒ ඇයි? දේශපාලන අතවැය මේ හැමතැනම දේශපාලනය. එසේනම් මම ඔබගෙන් අහනවා අපි මේ දවල් සාධාරණයක් ඊළඟ කාගෙන්ද? Thank you very much, Shenuli, for showing us the history of human rights. Like she mentioned, human rights came upon after the Second World War. When the Second World War brought devastating things towards this whole world, they decided we should bring in a commission to establish human rights around the world, not just Sri Lanka. But later on, they tried to bring in treaties and all those other different things to make sure that every other country is within this council in order to maintain peace and human rights within every nation. So considering everything, we have certain rights in our constitution as well. If you look at our constitution, there are certain rights that are always within that parameters. But make sure that you always remember, sir, when you take certain rights or fundamental rights, there are exceptions for it as well. There are exceptions in our constitution even. They have mentioned in maybe towards the end of the articles, you can find the exceptions. Because no one can have a total right. It is always restricted. Thinking about that, we have so many other speakers to talk about this topic, human rights and duties. අපිට සෞඛ්‍ය අවශ්‍ය පහසුකම් ටික ලබා ගන්න, අධ්‍යාපනය ලබා ගන්න, අපි කැමති ආගමක් අදහන්න, අපිට අදහස් ප්‍රකාශ කරන්න, භාෂණයේ සහ ප්‍රකාශනයේ මේ තියෙන අයිතීන්, මේ සියලුම දේවල් මූලික මානව හිමිකම් යටතට වැටෙද්දී අපි මහ ජනතාව විදිහට අපේ වගකීම් නොපිරිහෙලා ඉෂ්ට සිද්ධ කරද්දී චෙන්ලි කියපු විදිහට අපි බදු ගෙවන ජනතාවක් රට වෙනුවෙන් අපේ යුතුයකම් ටික වගකීම් ටික අපි ඉෂ්ට සිද්ධ කරද්දී මේ රටේ පවතින අදිසි පාලන හස්තයක් වෙන දේශපාලනය නිසාවෙන් අපේ මානව හිමිකම් ටික අපිට උල්ලංඝනය වෙනවා නම් අහිමි වෙනවා නම් නැවත වරක් අපිට ප්‍රශ්න කරන්න ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙනවා. කෝ ශ්‍රී ලාංකිකයින්ගේ මානව හිමිකම් කියලා. බොහොම ස්තුතියි චෙනුලි මේ අදහස අපිත් එක්ක ඉදිරිපත් කරාට. අපේ මීළඟ කතිකයා සූදානමින් මේ සිතිජී කවිශ්මා. ඔබ මේ ලෝකයට හෝමෝ සේපියන් කෙනෙක් වශයෙන් උපත ලැබුවා නම් සැපවත්ව සාර්ථකව සහ ගෞරවාන්විතව ජීවත් වීමට සමාජයෙන් ලබා දෙන අයිතිවාසිකම් තමයි මූලික අයිතිවාසිකම් කියලා කියන්නේ.
අපි දන්නවා අපි ගොඩක් වෙලාවට හිතනවා කුල මල ජාති ආගම් මේ අයිතිවාසිකම් වලට බලපානවා කියලා. නමුත් එහෙම නැහැ. කුල මල ඔබ කරන රැකියාව ජාතිය ආගම් මේ කිසි දෙයක් මූලික අයිතිවාසිකම් වලට බලපාන්නේ නැහැ. මොකද එය විශ්වීය සංකල්පයක්. මිනිසුන්ට අත්‍යවශ්‍යම තිබිය යුතුයි මූලික අතිවාසිකම් කොටසක් තියෙනවා. ඉතින් මේ බව සැලකිල්ලට අරගෙන බොහෝ රටවල් මේ දේවල් නීති පද්ධතියට ඇතුළත් කරලා තියෙනවා. ශ්‍රී ලංකාව ගත්තොත් එහෙම ශ්‍රී ලංකාව වර්තමාන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 3 වන පරිච්ඡේදයේ මේ මූලික අයිතිවාසිකම් ගැන සඳහන් වෙනවා. ඒ වගේම තමයි ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 126 වන ව්‍යවස්ථාවේ මූලික අයිතිවාසිකම් කඩවු විට ගත හැකි ක්‍රියාමාර්ගත් සඳහන් වෙනවා. දැන් අපි සරලව ගත්තොත් අපිට කැමති ආහාරයක් අනුභව කරන්න, අපිට අවශ්‍ය ජලය ලබා ගන්න, අපිට අවශ්‍ය විදුලිය ලබා ගන්න, ඒ වගේම අපිට කැමති ආගමක් අදහන්න, ජාතියක් අදහන්න, ඒ රැකියාවක් කරන්න වගේ මේ සියලුම දේවල් මේ මූලික අයිතිවාසිකම් වලට ඇතුළත් වෙනවා. මම කලින් කිව්වා වගේ අපිට අවශ්‍ය විදිහට ගෞරවාන්විතව, සාර්ථකව, ඒ වගේම සැපවත්ව ජීවත් වීමට පුළුවන් නම් මේ මූලික අයිතිවාසිකම් අපි භුක්ති විඳිනවා. නමුත් ඔබ දන්නවද මූලික අයිතිවාසිකම් භුක්ති විඳීමේදී අපිට සීමාවකුත් තිබෙන්න ඕනේ. මොකද ඒ අනෙකාගේ අභිවෘද්ධිය උදෙසා. අපි හිතුවොත් කෙනෙකුට සැරයටියක් වනමින් පාර යාමට හැකියුවත් එම නිදහස අනෙකාගේ නාසය ළඟින් සීමා වෙන්න ඕනේ. එය තමයි මේ සීමාව. මම නෙවෙයි මේ සඳහන් කරන්නේ හැරල්ඩ් ලැස්කි. ඉතින් මේ විදිහට අපි ගත්තහම මානව හිමිකම් ගැන කතා කරද්දී අපි යුතුයකම් ගැනත් කතා කරන්න ඕනේ. මොකද මේ භුක්ති විඳීමේදී අපි විසින් ඉටුවිය යුතු යුතුයකම් ඛණ්ඩයකුත් තියෙනවා. 1978 ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 28 වන ව්‍යවස්ථාවේ මේ මූලික යුතුයකම් සඳහන් වෙනවා. සරලව ගත්තොත් නීතිමය වශයෙන් හෝ සදාචාරාත්මක වශයෙන් මේ යුතුයකම් හඳුන්වා දෙන්න පුළුවන්. අපි හිතමු අපි පවුලේ සමාජිකයෙක්. අපි විසින් යුතුයකම් කොටසක් තියනවා ඉටු වෙන්න ඕනේ. එතනින් එහාට ගිහිල්ලා අපි පාසලට යනවා. ඊට පස්සේ උසස් අධ්‍යාපන ආයතනයකට යනවා. ඊට පස්සේ අපි රැකියාවක නියුතු වෙනවා. ඉතින් මේ සියලුම අවස්ථාවන් වලදී අපි විසින් ඉටුවිය යුතු යුතුයකම් ඛණ්ඩයක් තියෙනවා. ඉතින් අපි මානව හිමිකම් භුක්ති විඳිනවා සේම මේ යුතුයකම් කියන කොටසත් අපි විසින් ඉටුවිය යුතුයි. ඉතින් අපි සැලකිල්ලට ගමු අපි මූලික හිමිකම් භුක්ති විඳීමේදී මේ අපි විසින් ඉටුවිය යුතු යුතුයකම්ත් අපි සිදු කරනවාද කියලා. ඕනම මනුස්සයෙක්ට ගෞරවාන්විතව සහ සැපවත්ව ජීවත් වෙන්නට තියෙන ඒ මූලික හිමිකම ශ්‍රී ලංකාව තුළ වර්තමානයේ වෙනකොට අපිට තියෙනවද? අපි රටක් විදිහට කොයි දිශානතියටද ගමන් කරන්නේ? අද විශේෂයෙන්ම අපි සීතල ඊතල වැඩසටහනට මේ මාතෘකාව කේන්ද්‍ර කරගන්න අරමුණත් සිතිජි අතින් කියවෙච්ච ඒ අපි ජීවත් වෙන්න බලාපොරොත්තු වෙන ගෞරවාන්විත සහ සැපවත් ජීවිත ශ්‍රී ලංකාවේ මේ ජීවත් වෙන පුරවැසියන්ගෙන් කීයෙන් කී දෙනාටද 2023 වර්ෂයේ වෙනකොට හිමි වෙලා තියෙන්නේ. විශේෂයෙන්ම ආදරණීය තරුණ තරුණියනි ඔබ බලාපොරොත්තු වෙච්ච ඔබේ තරුණ ජීවිතය ඔබට මේ වෙන විට හිමිද? ඔබ පාසල් කාලේදී බලාපොරොත්තු වෙච්ච ඒ ඔබ මානව හිමිකමක් විදිහට දැක්ක ඔබේ තරුණ කාලය ඔබට ලැබිලාද? අන්න ඒ නිසාම තමයි අපි අද වැඩසටහනෙනුත් කතා කරන්නේ මානව හිමිකම් සහ අපේ යුතුයකම් පිළිබඳ. බොහොම ස්තුතියි සිතිජි මේ කරුණු අපිත් එක්ක බෙදා හදාගත්තට. Exactly. Looking at human rights, like I previously mentioned, Siddhi took that point as well. The restrictions brought up upon the human rights. Because we cannot have an absolute right. If we have an absolute right, it sometimes be a possibility of people misusing it. As an example, if I give you right for privacy, if people tend to say, I have a right to privacy, and maybe let's say a government try to prevent it, then there is an issue because people won't be getting the necessary information. That's certain things, always it comes with the restrictions. So even human rights, there are certain restrictions. To talk more about this topic, we invite the next speaker, Ravin Nuwarapaksha. මනුෂ්‍යයෙක් විදියට මේ ලෝකේ උපත ලැබීම නිසා ඔහුට හිමි වෙනවා මානව හිමිකම්. වෙනත් සත්වයින්ගෙන් වෙනස් මනසින් උසස් සත්වයෙක් නිසා ඔහු මානව හිමිකම් භුක්ති විඳිය යුතුයි. මානව හිමිකම්. ඒ වගේම තවත් වචනයක් අපි දකිනවා මානව අයිතිවාසිකම්. මානව හිමිකම් ඇතුලේ තියෙනවා රටක ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවක් මගින් නිර්වචනය කරන අයිතිවාසිකම්. ඒවා අපි මානව අයිතිවාසිකම් විදියට ගනු ලබනවා. එතකොට
ඒ අයිතිවාසිකම් තමයි මූලික අයිතිවාසිකම් කියලා ශ්‍රී ලංකාවේ ජනරජය ඇතුලේ අපි භුක්ති විඳින්නේ. එතනින් එහාට ගියාම තවත් මෙහි කොටසක් තියෙනවා. ඒ තමයි යුතුයකම්. ඔබ නිරන්තරයෙන් දන්නවා අපිට හම්බෙන්න ඕන අයිතිවාසිකම්, අපිට හමු විය යුතුයකම්, අපිට හමු විය යුතු හිමිකම් ගැන අපි කතා කරාට යුතුයකම් සම්බන්ධයෙන් නම් මේ වෙද්දි වෙන කතා බහ ඊටාම අඩුයි. උදාහරණයක් විදියට කාන්තාවක් බස් රථයක් තුල ගමන් කරද්දී ඇයට නිදහසේ ගමන් කරන්න හමු වීම, ඒ විතරක් නෙවෙයි ඔබට ඡන්දය ලබා දීමට අවශ්‍ය වටපිටාව රාජ්‍යයක් විසින් නිර්මාණය කිරීම, ඒ වගේම මැතිවරණ නියමිත කාලයට පැවැත්වීම, මේ සියලු දේවල් ඔය කියනා වූ මානව අයිතිවාසිකම් නැත්නම් අපි ගත්තොත් එහෙම මාතෘකානුකූලව මානව හිමිකම් ආරක්ෂා කිරීම සඳහා ගත යුතු පියවරයන් බවට පත් වෙනවා. මේ කියන මානව හිමිකම් කොටස් දෙකකට වර්ග කරලා දක්වන්න පුළුවන්. පළවෙනි කාරණය තමයි මිනිස්සෙගේ ගරුත්වය ආරක්ෂා වීම සඳහා තිබිය යුතු කාරණා. ඒ තුල තමයි දේශපාලනික සහ සිවිල් හිමිකම් මිනිස්සෙක්ට හිමි වෙන්නේ. ඒ විතරක් නෙවෙයි. තවත් කාරණයක් තමයි මිනිසුන්ගේ පැවැත්ම ආරක්ෂා වීම සඳහා හිමි විය යුතු දේවල්. එතනදී ආර්ථික වශයෙන්, සමාජීය වශයෙන් හිමිකම් මිනිස්සෙක්ට හිමි විය යුතුයි. මේවා භුක්ති විඳින්මින් තමයි මිනිස්සෙක් තමන්ගේ ජීවිතය ගෙනියන්නේ. එතනින් එහාට ගිහිලා කතා කරද්දී මොනවද මේ යුතුයකම් කියලා කියන්නේ? පෙරදි සඳහන් කරා වගේම ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ මූලික යුතුයකම් දක්වලා තියෙනවා 28 වෙනි ව්‍යවස්ථාව ප්‍රකාරව. ඒ වගේම මෙහිදීත් න්‍යායාත්මක බෙදීමක් වශයෙන් දැක්වුවොත් නීතිමය වශයෙන් තිබිය යුතු යුතුයකම් සහ ඒ වගේම සදාචාරාත්මකව ඉෂ්ට කළ යුතු යුතුයකම් ආකාරයෙන් කොටස් දෙකකට බෙදෙනවා. මේ සියලු න්‍යායන් ඔබ මොහොතකට අමතක කරන්නකෝ. ඔබ අද වෙද්දි ජීවත් වෙන්නේ මිනිස්සෙක් විදියට නම් ඔබට හිමි විය යුතු අවම දේශපාලන ආර්ථික සමාජීය වශයෙන් හිමි විය යුතු හිමිකම් ඔබට තිබෙනවා. නමුත් මේ සමාජය තුල ඔබ මිනිස්සෙක් විදියට ජීවත් වන්නේ අවම දේවල් පමණක් සන්තුෂ්ත කරගෙන නම් ඔබේ ගමන ඔබට යාමට නොහැකි තත්වයකට පත් වෙලා තියෙනවා නම් අධ්‍යාපනය ලබන්න ඔබට හැකියාවක් නැතිනම් ඒ වෙනුවෙන් කටයුතු සැලසීලා නැතිනම් ඒ වගේම ඔබේ ඡන්ද බලය භාවිතා කිරීමේදී රාජ්‍යයක් විසින් නිසි කලට පවත්වන මැතිවරණවලට ඔබට මුහුණ දීමට හැකියාවක් නැතිනම් ඇත්තෙන්ම ඔබ තව දුරටත් මිනිස්සෙක් විදියට සපිරිය යුතු මූලික හිමිකම් ඔබට හමු වෙලා නැහැ. ඒ විතරක් නෙවෙයි ඔබ තවත් කෙනෙක්ගේ නිදහසට බාධා කරනවා නම්, පොදු දේපලට හානි කරනවා නම්, ස්වභාව ධර්මයට හානි කරනවා නම් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථානුකූලව ඔබ මූලික හිමිකම් වලට එහා ගිය මූලික යුතුයකම් සන්තුෂ්ත කරන පුජ්‍යලයක් බවට පත් වෙලා නැහැ. ඒ නිසා මේ එකම කාසියක දෙපැත්ත හිමිකම් ඔබට හිමි විය යුතුයි වගේම ඔබ යුතුයකම් ඉටු කළ යුතුයි. නැවත හමු වෙමු. Thank you, Ravin, for showing us where human rights came from. He showed us how human rights are given for you through maybe human dignity or maybe human existence. And also he mentioned if even though we see human rights and duties as two different topics, it is not different. It's the same thing. It's just two sides of the same coin. Just think about that as well. If you don't want to give your duties or provide your duties properly, then how can you expect another person to protect your rights? Make sure you fulfill your duties. Since we are getting an election nearby, make sure you fulfill your duties so that you can actually have your human rights protected in a proper way. අනිවාර්යයෙන්ම ලහන් අපි මානව හිමිකම් අපිට ඉල්ලා සිටිනවා වගේම තමයි අපෙන් ඉටුවේ යුතු යුතුයකම් ටික නොපෙරහෙලා නැවත වරක් සමාජයට දායාද කළ යුතුමයි. අන්න ඒ කරුණ පිළිබඳව තමයි රවින් අපිත් එක්ක කතා කරේ. විශේෂයෙන්ම අපි පරිසරයට මොන විදිහටද සලකන්නේ, අපේ පොදු දේපල ටික මොන විදිහටද ආරක්ෂා කරගන්නේ, එතනින් එහාට ගිහලා අපි තවකෙක්ගේ නිදහස මොන විදිහටද සුරක්ෂිත කරන්නේ කියන ඒ වගකීම අපේ ජීවිත වලින් අපේ එදිනෙදා කටයුතු වලින් අපි අමතක කරලා අපේ ජීවිත ගත කරනවා නම් ඇත්තටම අපිට අයිතියක් තියනවාද අපේ මානව හිමිකම් ටික වෙනුවෙන් ඉල්ලීම් කරන්න, අපි හඬ නගන්න කියන එක ඇත්තටම ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙනවා. අද අපි සීතල ඊතල වැඩසටහනෙන් කතා කරන්නේ මානව හිමිකම් සහ යුතුයකම් පිළිබඳව. මේ වැඩසටහනේ අපි කෙටි විරාමයක් ලබාගෙන නැවත වරක් හමු වෙමු.
You're watching Charana TV Seethala Eethala. We were talking about human rights and duties. So we have done with three speakers. Now we are about to start with the other three speakers, and we have a discussion round as well. So let's look at our next speaker, Isuru Jayasekara. ඖෂධ හිඟේ හේතුවෙන් රජයේ රෝහලවල ප්‍රතිකාර සේවාවන් සඳහා උග්‍ර ගැටලුවක් මතුව ඇතැයි සෞඛ්‍ය වෘත්තීය සමිති පෙන්වා දෙයි. මේක ඔබට මට බොහොම හුරුපුරුදු ප්‍රවෘත්තියක් දැන් මාස කිහිපයක ඉඳලා. දැන් මේ ප්‍රවෘත්තියයි මානව හිමිකම් සහ යුතුයකම් අතර තියෙන සම්බන්ධය මොකක්ද? මානව හිමිකම් ගැන කතා කරද්දී මානව හිමිකම් කියන මාතෘකාව නිරන්තරයෙන් කතා බහට ලක් වෙන මාතෘකාවක් බවට පත් වෙලා තියෙනවා වර්තමානයේ. මානව හිමිකම් කඩ වුණා, මානව හිමිකම් උල්ලංඝනය වුණා, මානව හිමිකම් චෝදනා එල්ල වෙලා තියෙනවා. ජිනීවා මේවා අපිට නිතරම ඇහෙන හුරු පුරුදු වචන. එතකොට මම මේ වැඩසටහනට සාකච්ඡාවට එන්න කලින් මම මගේ යාළුවෙක්ගෙන් ඇහුවා මචං මොනවාද මානව හිමිකම් කියන්නේ කියලා. මිනිහා මට කියනවා මානව හිමිකම් කියන්නේ අර ජිනීවා කතන්දරේ නේද? සාමාන්‍යයෙන් මිනිස්සුන්ට නිදහසේ ජීවත් වෙන්න පුළුවන් නම් ඒක මානව හිමිකම් නේද? ඒ කියන්නේ අපිට අපේ අවශ්‍යතා ටික සපුර ගන්න පුළුවන් නම් මානව අයිතිවාසිකම් ටික ලැබෙනවා නම් මානව හිමිකම් නේද කියලා. දැන් මානව හිමිකම් කියන කාරණාවට ඇතුළට කිඳා බහැලා බැලුවහම මට මානව හිමිකම් වල නෛතික පසුබිම පිළිබඳව ඉතා හොඳ නිර්වචනයක් මිට කලින් හම්බෙලා තියෙනවා. එතකොට මම සරලව දකින විදිහට මානව හිමිකම් කියලා කියන්නේ මිනිස්සු උපත ලැබීම හේතුවෙන් මිනිහට ලැබෙන්න ඕන අයිතිවාසිකම් ටික, මිනිහට ලැබෙන්න ඕන දේවල් ටික. එහෙනම් මිනිස්සුන්ට නිදහසේ ජීවත් වෙන්න පුළුවන් පරිසරයක් හැදිලා තියෙනවා නම් ඒක මානව හිමිකමක්. මිනිස්සුන්ට තමන්ගේ භාෂණයේ ප්‍රකාශනයේ නිදහසේ අයිතිය තියෙනවා නම් ඒක මානව හිමිකමක්. මිනිස්සුන්ට තමන්ට කැමති මිනිස්සුත් එක්ක ආදරෙන් ඉන්න, සන්තෝෂයෙන් ඉන්න, නිදහසේ ජීවත් වෙන්න, සැනසීමෙන් ඉන්න පුළුවන් නම් ඒක මානව හිමිකමක්. ඒ විතරක් නෙමෙයි මිනිස්සුන්ට තමන් කැමති රැකියාව කරන්න පුළුවන් නම්, තමන්ට අදහන්න ඕන ආගම නිදහසේ අදහන්න පුළුවන් නම් ඒක මානව හිමිකමක් තියෙනවා. දැන් මං එන්නම් මං අර මුලින් කතා කරපු ප්‍රවෘත්තිය දිහාවට. මොකක්ද මේ ප්‍රවෘත්තියයි මානව හිමිකම අතර තියෙන සම්බන්ධය? ලංකාවේ මේ වෙන විට රෝහල් වල පවතින තත්ත්වය, දැඩි ඖෂධ අර්බුදය, රෝහල් වල ශල්‍යාගාර පහසුකම් වල තියෙන හිඟය, ඒ වගේම ඖෂධ අර්බුදය නිසා ඒ ඖෂධ ටික මිලදී ගන්න මිනිස්සු ෆාමසියට ගියාම දැඩි මිල ගණන් යටතට යටත් වෙන සිදුලා තියෙන අර්බුදය නිසා මිනිස්සුන්ට අපහසුතාවයක් තියෙනවා. දැන් සෞඛ්‍ය පහසුකම් විදීමේ අයිතිය මිනිස්සුන්ට තියෙනවා. ඒක මානව හිමිකමක්. හැබැයි ඒක තර්ජනයට ලක් වෙලා තියෙනවා. මීට මාස කිහිපයකට කලින් අනුරාධපුර ශික්ෂණ රෝහලට එනවා අවුරුදු 15ක දරුවෙක් සර්පෙක් දෂ්ට කරලා. මේ දරුවට සර්ප විෂයට දෙන ප්‍රතිවිෂයෙන් ඖෂධය ලබා දුන්නාට පස්සේ ඒයින් නැතිවෙන ආසාත්මිකතාවලට ලබා දිය යුතු අත්‍යවශ්‍ය ජීවිතාරක්ෂක ඖෂධය නැතිවීම නිසා ඒ දරුවා අවාසනාවන්ත විදිහට ජීවිතක්ෂයට පත් වෙනවා. එතකොට මේ අම්මයි තාත්තයි ෆාමසි 48කට යනවා මේ බේත හොයන්න. ඔන්න ලංකාවේ තත්ත්වය. සෞඛ්‍ය පහසුකම් පිළිබඳව ලංකාවේ මිනිස්සුන්ට ලැබිය යුතු මානව හිමිකමක්, අයිතිවාසිකමක්, Taman කැමති විදිහට Tamanට නිදහසේ ජීවත් වෙන්න, මිනිස්සුන්ගේ අයිතිවාසිකම් ලැබෙන්න, මූලික අවශ්‍යතා ටික සපුර ගන්න. අන්න සෞඛ්‍ය පහසුකම් තර්ජනයට ලක් වෙලා තිනවා. ඊළඟට යුතුයකම් ගැන කෙටියෙන් කතා කරොත්, යුතුයකම් කියලා කියන්නේ හිමිකම් වගේ දෙයක් නෙමෙයි. යුතුයකම් අපිට කරන්න අනිවාර්ය කාරණාවක් නෙමෙයි. හැබැයි හිමිකම් අපි ලබා ගත යුතු දේවල්, අපිට ලැබිය යුතු දේවල්. හැබැයි යුතුයකම් සහ හිමිකම් කියන දෙකම එකට එකතු වෙන තැන අපිට රටක් විදිහට, සමාජයක් විදිහට ඉදිරියට යන්න පුළුවන්කම තියෙනවා. අපිට පවුලක් විදිහට, අපිට තනි පුද්ගලයෝ විදිහට, පාසලක් විදිහට, සේවා ස්ථානයක් විදිහට, සමාජයක් විදිහට, රටක් විදිහට අපිට අපේ යුතුයකම් ටික හරියට හඳුනා ගන්න පුළුවන් නම්, අපිට අපේ යුතුයකම් ටික හරියට ඉටු කරන්න පුළුවන් නම්, අපිට අපේ අයිතිවාසිකම් ආරක්ෂා කරගන්න පුළුවන්. අයිතිවාසිකම් එක්ක අපිට සමාජයේ ඉස්සරහට යන්න පුළුවන්. ස්තුතියි. Thank you very much, Isuru, for showing us what are human rights. Remember, like Isuru said, if we don't know what are human rights, what are our basic rights, then how can we make sure those rights are protected? How can you make sure that the duty is taken from our end to protect those rights? First of all, make sure it's not just about right of education or right to equal, not just those 2 or 3 rights. There are so many rights. As an example, if we take Universal Declaration of Human Rights have shown 30 articles in their list showing that there are 30 rights which should be protected. Have you know that taking a rest or taking a break is a right as well? You think your workplace is giving you a holiday just because they want to give it? Or maybe they love you and they wanted to give you like? No, there is a right. Every step that we take, every step as a human being that you take, it is considered as a right. So make sure you know your right and then fight for the exact right, and also make sure our next part of the topic, which is providing your duties properly. Make sure you do your duties as well.
but Lahan, although every action that human do is a human right, එතනත් පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි අපේ විශේෂයෙන්ම රටේ මේ ශ්‍රී ලාංකිකයෝ මේ හැම අයිතියක්ම මානව අයිතියක් කියලා කිව්වහම කොයිතරම් දුරකට ඒක තේරුම් ගනීද, කොයිතරම් දුරකට මානව අයිතීන් කියන දේ අවභාවිතා කරයිද කියන එකත්. ඉසුරු කියන විදිහට අපි මානව අයිතිවාසිකම් වෙනුවෙන් අපි මානව හිමිකම් ටික අපිට හිමිකමක් වුණාට අපි යුතුයකම් ඉෂ්ට සිද්ධ කරන්නටම අවශ්‍යයි. සමාජයේ මූලික තැනුම් මේකකයන් වලින් අපේ පවුලෙන් පාසලෙන් මේ වැඩ කරන ස්ථානයෙන් අපි යුතුයකම් ටික ඉෂ්ට සිද්ධ කරන වටපිටාව නිර්මාණය කරගත්තොත් අවසාන වශයෙන් රට වෙනුවෙන් අපිට යුතුයකම් ඉෂ්ට සිද්ධ කිරීම නැවත නැවත සිහිපත් කරන්න අවශ්‍ය කරුණක් නොවන බව තමයි ඉසුරු අපිත් එක්ක කතා කරේ. අපේ ඊළඟ කතිකයා සූදානමින් මේ ඔසුර වින්දුල. ශ්‍රී ලංකාව කියන්නේ තමන්ට වතුර ගන්න තියෙන අයිතිය වෙනුවෙන් හඬ නගපු මිනිස්සුන්ට වෙඩි කන්න වෙච්ච රටක්. මෙහෙම කියද්දී ඔබට අනිවාර්යයෙන්ම රතුපස්වැල මතක් වෙනවා ඇති. මට කලින් කතා කරපු කතිකයෝ 4 දෙනාම අපිට මොන වගේ මානව අයිතිවාසිකම් තියෙනවද? මූලික අයිතිවාසිකම් මොනවද? හැබැයි ඒ හැම දෙයක්ම මේ අපි ජීවත් වෙන සුන්දර ශ්‍රී ලංකාව ඇතුලේ කඩ වෙලා තියෙන්නේ කොහොමද කියලා හරි ලස්සනට ඉදිරිපත් කළා. එහෙම ඇහෙද්දී දුක හිතෙනව නේද? මට මෙතනට වෙලා අහන් ඉද්දෙද්දී මට හිතුණා කොයිතරම් පීඩිත කොයිතරම් දුක්ඛිත රටකද අපි ජීවත් වෙන්නේ කියලා. එහෙම වෙලා තියෙන්නේ ඔබට තියෙන මානව අයිතිවාසිකම් ගැන මේ අපි කතා කරපු මානව අයිතිවාසිකම් ගැන ඔබේ තියෙන නොදැනුවත්භාවය ඔබව පාලනය කරන පිරිස විසින් හරි ලස්සනට ප්‍රයෝජනයට අරන් තියෙන හින්දා. එහෙනම් අද ඉඳන් ඔබ පුරුදු වෙන්න ඕනේ ඔබේ මානව අයිතිවාසිකම් ඔබේ මූලික අයිතිවාසිකම් මේ දේවල් ගැන දැනුවත් වෙන්න. හැම තිස්සෙම තව කෙනෙක්ට ඔයාට අත උස්සන්න දෙන්න එපා. ඔයා තව කෙනෙක්ට අත උස්සන්න යන්නත් එපා. අර අපි කතා වුණා වගේ ඔයාට තියෙන මානව අයිතිවාසිකම් සහ එතනට තියෙන සීමාවන් දැනගන්න. මේ කරන්න තියෙන ලේසිම විදිහ තමයි අපි හැමතිස්සෙම කතා කරන රටේ මූලික නීතිය. ශ්‍රී ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නිකන් ඉන්න වෙලාවට පොඩ්ඩක් කියවලා බලන්න. 11 වෙනි ව්‍යවස්ථාවේ ඉඳන් 14 වෙනි ව්‍යවස්ථාව වෙනකන් තියෙනවා ඔයාට තියෙන මූලික අයිතිවාසිකම් මොනවද කියලා. මේවා මානව අයිතිවාසිකම් සහ යුතුයකම් එක්ක ඍජුවම බද්ධ වෙනවා. ඔබ දන්නවා නම් ලංකාවේ මානව හිමිකම් කොමිෂන් සභා පනතක් තියෙනවා. මේ පනත ඇතුළෙන් ඔබට පුළුවන් ඔබේ මානව හිමිකම කඩ වෙද්දී ඒක පිළිබඳව කෙලින්ම ශ්‍රේෂ්ඨාධිකරණයට පෙත්සමක් යොමු කරන්න. හැබැයි මේක කරන්න ඕනේ ඔබේ හිමිකම කඩ වෙලා මාසයක් ඇතුළත. දැන් මාසේ පහ වුණොත් එතකොට ඒ අයිතිවාසිකම ඔබට නැති වෙනවා. ඔබ ඕක ගැන දන්නේ නැත්තම් ඒ අයිතිවාසිකමට ඔබට තියෙන අයිතිවාසිකම් සමහර වෙලාවට නැති වෙන්න පුළුවන්. ඒ හින්දා මේවා දැනගන්න. නිකමට ඉන්නකම ඔය වගන්තියක් දෙකක් කියවන්න. ඒ දන්න දේ අනිත් අයට කියලා දෙන්න බලන්න. ඒ වගේම 11 ඉඳන් 14 වෙනකන් තියෙන ඔබේ මූලික අයිතිවාසිකම් 15 වෙනි ව්‍යවස්ථාවෙන් අරලහන් කිව්වා වගේ අපේ අනිත් කතිකයෝ කිව්වා වගේ සීමා වෙනවා. අර සිටිජි කිව්වේ ඔබේ නිදහසේ අයිතිය අනිකාගේ නහය ගාවින් සීමා වෙනවා කියලා. ඔයාට අත දිගාරින්න පුළුවන් වුණා කියලා තව කෙනෙක් ඉන්න තැනක එයාට කරදරයක් වෙන්න ඒක කරන්න බෑ. ඔයාට කරදරයක් කරන්න වෙන කෙනෙක්ට ඉඩ තියන්නත් බෑ. ලංකාවේ නීතිය ගොඩක් වෙලාවට හැම පැත්තක්ම සලකලා බලනවා. අර මතකද කිව්වා අපිට තොරතුරු දැනගැනීමේ අයිතිය තියෙනවා කියලා. 2015 තොරතුරු දැනගැනීමේ අයිතිවාසිකම් පනතත් එනවා. හැබැයි ඔය තොරතුරු දැනගැනීම රජයේ රාජ්‍ය රහස් දැනගන්න බැහැයි කියන තැනේදී සීමා වෙනවා. ලංකාව රටක් විදිහට පවතින්න ඕනේ අවස්ථාවලදී ඔබට මූලික අයිතිවාසිකම් ඔබේ අයිතිවාසිකම් දීලා තියෙනවා. ලංකාව මේ තරම් දුක්ඛිත වෙලා තියෙන ඔබ ඒක ගැන දන්නේ නැතිවීම සහ ඒක ඔබ හරියට පාවිච්චි කරලා නැතිවීම නිසා. ඒ හින්දා හැමතිස්සෙම දැනුවත් වෙන්න. බෞද්ධ දර්ශනයේදී අපි දන්න දෙයක් අත්ූපනායක ධර්ම පරයය කියන්නේ තමන් උපමා කරලා අනිකා ගැන හිතන්න පුළුවන් වුණා නම් අපිට ලහන් අද සමහර විට මේ මාතෘකාව ගැන කතා කරන්න ඉඩකුත් නැති වෙයි. මොකද ඔසුර කියපු විදිහට අපිට අපේ හිමිකම් ටික උරුම වෙනවා වගේම තමයි අපි තව කෙනෙක් ගැන හිතන්න පුරුදු වෙන්නට අවශ්‍යයි අනිවාර්යයෙන්ම. අපිට ඔහුගේ නිදහස, ඇයගේ නිදහස නැති කරලා දාලා අපේ නිදහස භුක්ති විඳින්න අවශ්‍ය වටපිටාව නිර්මාණය කරගන්නවා නම් අපි එතනදී කොයිතරම්නම් ආත්මార్థකාමීද කියන කරුණ අපිට ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙනවා. ඒ නිසා අපිට හැමතිස්සෙම පුළුවන් නම් අපිට ලැබෙන මේ හිමිකම් ටික තව කෙනෙක්ට උරුම කරලා දෙන්න ඕනේ මොන විදිහටද කියලා හිතන්න.
ඔසුරගේ කතාව පුරාවටම කියවිච්ච ඒ නීතිමය පැතිකඩයන් මොන විදිහටද භාවිතා වෙන්නේ කියන එක සිහියේ තබාගෙන අපි නිරන්තරයෙන් අපි අපේ හිමිකම් දිනා ගන්නවා වගේම අනිත් කෙනාගේ හිමිකම් දිනවා දීමටත් උත්සාහ ගත යුතුමයි. So a good part is that Osura is a lawyer as well. So being a lawyer, he taught us how to make sure your human rights are protected, and if there is any violation, it should be done within a 1 month. If I am not mistaken, yes, within a 1 month to the Supreme Court as a petition. If you don't, there are still other ways, but make sure that you know law. That's what Osura said. It's not being just a lawyer, but being a citizen itself, you have a responsibility to know the law. Because once you, as an example, if you are at the streets and if you break the law, and if a police officer asks you, did you break this law? If you say you don't know the law, that's not a way to defend yourself. Make sure you know your law, make sure you know what happens around you, and let's face the problem. Let's protect our human rights and also make sure fulfill those duties in order to have a better Sri Lanka. So to carry on with the topic, this is our final speaker, Tharushika Amarawansha. ඔබේ කාර්යාලයෙන් ඔබ සේවාවක් ලබා ගන්න ගිහපු රාජ්‍ය ආයතනයෙන් ඔබේ පාසලෙන් ඔබේ මානව හිමිකම් ටික උල්ලංඝනය වුණාම ඔබ ඒ වෙනුවෙන් ක්‍රියාමාර්ග ගන්න ඇති. හැබැයි මම දැන් අහන්නම් ඔබේ අතේ නිතර දෙවිලේ තියෙන ඔබේ ස්මාර්ට් ෆෝන් එකෙන් ඔබේ මානව හිමිකම් ටික උල්ලංඝනය වෙනවා කියලා ඔබ දැනගෙන හිටියද? ඔබ ඒ වෙනුවෙන් ක්‍රියාමාර්ගයක් ගත්තද? නෑ නේද? සමාජ මාධ්‍ය කියන්නේ නිර්ණයාමන මාධ්‍යයක්. ඒ නිසාම සමාජ මාධ්‍යෙන් ඔබ දැනුවත්ව හෝ නොදැනුවත්ව ඔබේ මානව හිමිකම් ටික උල්ලංඝනය වෙනවා. කොහොමද? උදේ නැගිට වෙලේ ඉඳලා රැට නිදා ගන්න වෙනකම්ම අපි කන බොන, යන එන, අදින පළඳින මේ හැම විස්තරයක්ම ඔබ සමාජ මාධ්‍යයත් එක්ක බෙදා හදා ගන්නව නේද? ටිකකට හිතුවද ඒ සමාජ මාධ්‍ය පරිශීලකයි. ඒ පරිශීලක කණ්ඩායම් ඔබේ ගරුත්වය, ඔබේ පෞද්ගලිකත්වයට මොන අතපෙවීමක්ද කළේ කියලා. හැබැයි ඔබ තවමත් ඒ වෙනුවෙන් ක්‍රියාමාර්ග කරන්නේ නැහැ. ඔබ ගත්ත එකම ක්‍රියාමාර්ගය මොකක්ද? මං ජීවත් වෙලා වැඩක්ද? ඒක මගේ පෞද්ගලිකත්වය විනාශ කරා. සීදෙවි හානි කරගන්න එක. අද ඔබට වෙච්ච දේ හෙට තව කෙනෙකුට වෙන්න පුළුවන්. අද තව කෙනෙකුට වෙච්ච දේ හෙට ඔබට වෙන්න පුළුවන්. ඒ නිසා ඔබේ මානව හිමිකම් ටික ඔබ දිනා ගනිද්දී තව කෙනෙකුගේ මානව හිමිකම් ටික ඔවුන්ට ලබා ගැනීමට ඔවුන්ටත් අයිතියක් තියෙනවා. මේ වෙනුවෙන් ගන්න පුළුවන් ක්‍රියාමාර්ග තියෙනවද කියලා අහන්න පුළුවන්. ඇයි නැත්තේ? කලින් කතිකෙන් කිව්ව විදිහටම වර්තමාන අනුක්‍රම ව්‍යවස්ථාවේ 14 වෙනි වගන්තියේ තියෙනවනේ භාෂණයේ ප්‍රකාශනයේ නිදහස. ඔය නිදහස අරගෙන සමාජ මාධ්‍ය තුලින් ඔය නිදහස පදනම් කරගෙන තමයි ඔබේ මානව හිමිකම් ටික උල්ලංඝනය කරන්න පෙළඹෙන්නේ. හැබැයි මානව හිමිකම් වලට සීමා තියෙනවා. අර භාෂණයේ සහ ලේඛනයේ නිදහසටත් සීමා තියෙනවා. කිසිවෙකුට අපහාස වෙන විදිහට, ජාතික ආරක්ෂාවට, ප්‍රජාතන්ත්‍රවාදයට තර්ජනයක් වෙන විදිහට අයිතිවාසිකම් දිනා ගන්න ඔබට අයිතියක් නැහැ. ඒ වගේම එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් විශ්ව ප්‍රකාශනයෙන් කියලා තියෙනවා ගරුත්වයේ අයිතීන් වල සමායිතිය, පෞද්ගලික ආරක්ෂාවට තියෙන නිදහස, පෞද්ගලික රහස්‍යභාවයට තියෙන නිදහස මේ පිළිබඳව සඳහන් කරලා තියෙනවා. එහෙනම් ඇයි තාම ඔබේ අයිතීන් උල්ලංඝනය වීම වෙනුවෙන් සටන් කරන්නේ නැත්තේ? ශ්‍රේෂ්ඨ අධිකරණයේ තියෙනවා, මානව හිමිකම් කොමිෂන් සභාව තියෙනවා, නීති ආධාර කොමිෂන් සභා ආයතන තියෙනවා නීති උපකාර පතන්න. ඒ නිසා ඔබ ඒ වෙනුවෙන් ක්‍රියාමාර්ග ගන්න බලධාරීන්ගේ දෝෂ තියෙනවා. මොකද ඒකේ කාර්යක්ෂමතාවය පිළිබඳ අද ලංකාවේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ නිසා බලධාරීනි මානව හිමිකම් ටික උල්ලංඝනය වුණාම ඔබට ළඟට නම් එන්නේ සාධාරණ ඉෂ්ට කරගන්න. ඒකට ඔබ සාධාරණයක් ඉෂ්ට කරන්නේ නැත්තම් ඔබ අනිත් පැත්තෙන් කරන්නේ ඔවුන්ගේ මානව හිමිකම් ඔබත් උල්ලංඝනය කිරීමක් නේ. ඒ නිසා පුළුවන් තරම් ඔබේ අයිතීන් දිනා ගන්න. හැබැයි ඔබේ අයිතීන් දිනා ගැනීමට ඔබට අයිතියක් නැහැ තව කෙනෙකුගේ අයිතීන් විනාශ කරලා. ඒ නිසා දැන්වත් ඔබ ඔබේ අයිතීන් ටික හඳුනා ගන්න. මොකද ඔබ ඔබේ අයිතීන් ටික නොදන්න තාක් ඔබට ඔබේ පෞද්ගලිකත්වය, ඔබේ මූලික අයිතීන් ටික, මානව හිමිකම් ටික නැති වෙන්න පුළුවන් ඕනම අවස්ථාවක. ස්තුතියි. Thank you very much, Tarushika, for mentioning how these duties and human rights are interrelated. And also she mentioned how
even though we use smartphones, we never know how our privacy is protected. There were cases how our personal data or maybe the movement that you go through, like as an example, if you have your mobile phone, you know how we can, when we are moving, it is tracked and they make sure your preferences, your likes and dislikes are captured. And there was a famous case which is known as Floyd versus Google, where their personal data was extracted through, let's say, the Google Chrome, I think, yes. With Google Chrome, they have extracted, and there was a case. Unfortunately, the case wasn't successful because of a certain reason, but not because of the right to protect data. But make sure you know your law, you know your rights, and also, in order to get your rights, make sure you have fulfilled your duties, like Tarushika mentioned. ඇත්තටම සමාජ මාධ්‍ය ඔස්සේ ඔබේ මානව හිමිකම් ටික උල්ලංඝනය වෙනවා කියලා ඔබ දැනුවත් වුණාද? එහෙම නොවුණා නම් ඔබ වරක් දෙවරක් හිතලා බලන්න. ඇත්තටම ඔබ අතේ ඔබ මේ මොහොතේ ඔබේ අතේ තියාගෙන ඉන්න ස්මාර්ට් ජංගම දුරකථනයෙන් ඔබ භාවිතා කරන සමාජ මාධ්‍ය ඔස්සේ මොන විදිහටද ඔබේ මානව හිමිකම් ටික උල්ලංඝනය වෙන්නේ සහ පෙරලා ඔබ දාන එක කමෙන්ට් එකකින් කොයි විදිහටද තව කෙනෙක්ගේ මානව හිමිකම් ටික ඔවුන්ගේ ආත්ම ගරුත්වය නැති වෙන්නේ කියලා. අන්න එතන තමයි ප්‍රශ්නාර්ථය තියෙන. අපි නැවත වරක් ආත්මාර්ථකාමී නොවි පරාර්ථකාමී වුණ තැනක අපේ මානව හිමිකම් ටික දිනා ගන්න විදිහටම අපිට තව එකෙක්ගේ මානව හිමිකම් ටික දිනවා දීමට අවකාශය නිරන්තරයෙන්ම හිමි වෙනවා. මෙන්න මේ කරුණු පිළිබඳව තමයි තරුෂිකා ඇතුළු කරගත්ත මේ කතිකයින් 6 දෙනාම ඔවුන්ගේ මූලික කතික වටවලදී කතා කරේ. අපි සංවාද වටේ මුණ ගැහෙමු මේ කෙටි විරාමයෙන් අනතුරුව. You're back with Charana TV Seethala Eethala. We were discussing about human rights and duties. So we are back with another round. We have 6 speakers and we have Hiranya and myself here to conduct it, to make sure there are certain questions that we had throughout the speech time. So my first question for everyone over here. We had a certain incident few weeks back where a motorist was attacked, or a cyclist, I would say, was attacked by 3 16-year-old individuals. They were attacked on the basis that the elder person was asking them to wear the helmet. He was asking them to be protective. But unfortunately, at the end, this person was attacked and murdered. And this question was further extended where they gave another solution saying this person died from a heart attack. So according to, maybe considering these news, how can we make sure the duties and human rights are protected? How can we go forward? ලංකාව ඇතුලේ ඔය ගැන කතා කරලා ගිහන් මේ හරිම හොඳයි කාලීනව ඇතිවෙච්ච දෙයක්නේ. ලංකාවේ ගොඩාක් වෙලාවට වෙන්නේ මේ නිවුස් විකෘති වෙනවා. එක එක අයට ඕන විදිහට ඒක පාවිච්චි වෙනවා ලංකාවේ ඕනම නිවුස් එකක්. හැබැයි ලංකාවේ ආයෙත් අපි නීතියට එද්දි නීතිය ඇතුලේ අපිට Facebook එකෙන් නඩු අහන්න බෑ. කොච්චර අවශ්‍ය වුණත් මාධ්‍ය ආයතන වලට නඩු කියන්න බෑ. ලංකාවේ කවුරු හරි මොකක් හරි වැරද්දකට වැරදිකාරයෙක් කරන නම් ඒකට අධිකරණයෙන් තීන්දුව දෙන්න ඕනේ. අධිකරණයෙන් තීන්දුවක් දෙනකන් ඒක නා සැකකාරයෙක් විතරයි. එතකොට අපිට බෑ conclusions වලට එන්න ඒ වෙනකන්. අපි කියන්නේ don't jump into conclusions කියලා. අපි හැමතිස්සෙම මේ සිදුවීම ගැන තොරතුරු හොයන්න. හැබැයි එතනින් එහාට ඔයාට Facebook එකේදී මෙන්න මෙහෙමයි උනේ කියලා දාන්න බෑ. මොකද ඒකත් ඔබ තව කෙනෙක්ගේ මානව හිමිකම් උල්ලංඝනය කිරීමක්. හරියට හොයලා බලන්න ඕනේ. නැත්නම් අර Facebook එකෙන් ඔයා දාපු post එක නිසා අන්තිමට ඔයා කරදරේ වැටෙන්න පුළුවන්. ඒ හින්දා තමයි හැමතිස්සෙම අපි අර දෙයක් හරියට දන්නේ නැතුව කියන එකෙන් තමයි ලංකාවේ ප්‍රවෘත්ති විකෘති වෙන්නේ. කවුරු හරි සමහර වෙලාවට හෙට නිකමට කතාවක් ඇව්වොත් දැන් අපිට ආවේ මේක හෘදයාබාධයකින් වුණා කියලා. ඇත්තටම එහෙම වුණාද නැද්ද අපි දන්නේ නැහනේ. සමහර විට අර ගහපු හෙල්මට් පාරින්ද ඒක වෙන්න පුළුවන්. ඇත්තටම මේ මොකෙන්ද නැති වුනේ කියන එක අපිට අධිකරණමය වෛද්‍ය නිලධාරියාගෙන් ඇවිල්ලා අධිකරණයෙන් තීන්දුවක් ඇවිල්ලා එනකන් අපිට කියන්න බෑ. අපිට මෙයයි වැරදි කියන එක අධිකරණයෙන් තමයි තීරණය කරන්න ඕනේ. සහ දැන් මේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 13 වෙනි ව්‍යවස්ථාව ගත්තොත් ඔයාව එහෙම අත්අඩංගුවට ගන්න දෙන්න බෑ. ඔයා හේතුව දැනගන්නේ නැතුව.
ඔයා දැනගන්න ඕනේ මාව මේ හේතුවට අත්අඩංගුවට ගන්න කියලා. ඊට පස්සේ පොලිසියට ඇද්දි ඔයාට අයිතිවාසිකමක් තියෙනවා නීතිඥයෙක් මාර්ගයෙන් ඔයාට ඒකෙදි කරුණු දක්වන්න. එතකොට මෙන්න මේ දේවල් දැනගෙන ඉන්න එක තමයි හැමතිස්සෙම වෙන්න ඕනේ. ඔය ඔතනටම තව ප්‍රශ්නයක් මට අහන්න හිතුණා. දැන් ශ්‍රී ලංකාවේ සමාජ මාධ්‍ය සහ මේ අනිකුත් මාධ්‍ය ආයතන වලින් කරන යම්කිසි අඩුපාඩුවක් තමයි මිනිසුන්ගේ මානව හිමිකම් උල්ලංඝනය වීම. අපි කෙනෙක්ව වැරදිකරුවෙක් බවට පත් කරනවා මේ උසාවියක නඩුවක් අහන්නත් කලින් ඔහුගේ නම ගම නැත්තම් සියලුම විස්තර අපි නිවුස් එකේ පළ කරලා මෙන්න මේ විදිහට මෙහෙම සිද්ධ වෙලා තියෙනවා මොහු අතින් මෙහෙම වෙලා හැබැයි ඒක ජනතාව අතරට වෙද්දි මෙහෙම ලූ වෙලා තියෙන්නේ කියලා තමයි නිවුස් එකේ එන්නේ. එතකොට අපි ඔහුව වැරදිකාරයෙක් බවට පත් කරලා එතනදී ඔහුගේ සම්පූර්ණ ආත්මගරුත්වය නැති කරලා අර සිටිජි රවින් කියපු විදිහට අර කැමැති විදිහට ජීවත් වෙන්න තමන්ගේ ගෞරවය සහිතව ජීවත් වෙන්න අර මිනිසෙක්ට තියෙන්න ඕනේ මූලික මිනිස් හිමිකම අහිමි වෙලා. එහෙම තැනකදී අපි මොන විදිහටද ක්‍රියාත්මක වෙන්න ඕනේ සහ සමාජ වගකීම මොකක්ද තව කෙනෙක්ගේ මානව හිමිකමක් සුරක්ෂිත කරන්න අපිට? ඔක කිව්වහම මට මතක් වුණේ මීට හුඟක් කාලයකට කලින් මතකද සේයා සදෙවුනිගේ ඝාතනය. ඒ ඝාතනයේදී සැකකාරයෙක් අත්අඩංගුවට ගන්නවා. ඒ කියන්නේ තරුණ විශ්වවිද්‍යාල තරුණෙක් මට මතක හැටියට. අරගෙන ඉවරලා ජනමාධ්‍ය විසින් පෙන්නනවා මෙයා සැකකාරයා කියලා. හැබැයි එයා සැකකාරයා මිසක් වැරදිකාරයා කියලා නෙවෙයි කිව්වේ. නීතියට ඔහු සැකකාරයෙක් වෙද්දී මහ ජනතාවට ඔහු වැරදිකාරයෙක් වුණා. අන්තිමේදී ඔහු නිදොස් කියලා ඔප්පුනාට පස්සෙත් ඔහුට සමාජයේ බැහැලා යන්න ඉඩක් තිබුණාද? හැබැයි ඒ වෙනුවෙන් මම දන්නේ නැහැ නීතිය ක්‍රියාත්මක වුණාද? ඒ තරුණයා වෙනුවෙන් ක්‍රියාමාර්ගයක් ගත්තද? ඒ වෙනුවෙන් නීතිය ක්‍රියාත්මක වුණාද කියලා. ඒ කියන්නේ මෙතනත් යන්නේ යුතුයකම. බලන් ඉන්න මිනිස්සු තීරණය කරනවා මොහු තමයි වැරදිකාරයා කියලා. නිතරම අපි අනිත් පැත්ත ගැනත් හිතන්න ඕනේ. ඒ වෙනුවෙන් තව නීති ක්‍රියාත්මක වුණාද කියලා මම දන්නේ නැහැ. මට පොඩි දෙයක් කියන්න තියෙනවා. දැන් ඔසුර කිව්වනේ දැන් අපි දාන Facebook post එකකින් ඒ කෙනා කරදරයටපත් වෙනවා. ඒ වුණාට දැන් අපි ඒ දාන දේ අපේ ඔපිනියන් එකනේ දාන්නේ. ඒ වුණාට දැන් හිතුවොත් ඒ පවුල ගැන අපි හිතුවොත් ඒ පවුලේ හිමිකම් ටික උල්ලංඝනය වෙන්න පුළුවන්. ඒත් ළමයි වැරදි ඊට පස්සේ ළමයි වැරදි නැත්තම් ඒ ළමයිගේ හිමිකම් ටික උල්ලංඝනය වෙන්න පුළුවන්. දැන් අපි දන්නේ නැහැ ඇත්තටම මොකද්ද මෙතන වෙලා තියෙන්නේ කියලා. මිනිස්සු තමයි තීරණය කරන්නේ. නමුත් අපි හිතුවොත් ඇත්තටම මොකද්ද වෙලා තියෙන්නේ කියලා එතනින් අපි කන්ක්ලූෂන් එකට එනවා මේක තමයි වැරද්ද කියලා. දැන් මට කියන්න පුළුවන් කවුරු හරි දැන් නීතිමය වශයෙන් අපි කොහොමද ඒකට ක්‍රියාමාර්ගයක් ගන්නෙ? දැන් මෙහෙම වැරදි දේවල් පළ වෙනවා, වැරදි මත ඉදිරිපත් වෙනවා. ඒතර දෙපැත්තෙම හිමිකම් උල්ලංඝනය වෙන්න පුළුවන්. ඒතර මොන වගේ දෙයක්ද අපිට කරන්න පුළුවන්? ඒ වගේ දෙයකදී දැන් අපි දන්නවා මේ Facebook post එකක් නිසා හිරේ යන්න වෙච්ච මිනිස්සු ඉන්නවා. එතකොට දැන් මේක පෞද්ගලිකව දැන් අපි මේක සමහරට හරි සරල සිල්ලරව කතා කරන්න පුළුවන්. හැබැයි ඒ නැති වෙච්ච තාත්තාගේ පවුලේ උදවියට ඒක ඒ මිනිස්සුන්ගේ මුළු ජීවිතේම තමයි නැති වෙන්නේ. එතකොට ඒ මිනිස්සුන්ට මේකෙන් සමහර වෙලාවට දැන් අපි සමහරලාට හිතන්නේ අර සැකකාර ළමයි 3 දෙනාගේ පැත්ත ගැන හිතනවා. හැබැයි අර මිනිස්සයාගේ නැති වෙච්ච මිනිස්සයාගේ පවුලේ තොරතුරු ඔක්කොමත් එක්කත් එක්ස්පෝස් කරලා ඉවරයි. එතකොට ඒ වගේ දෙයකට විරුද්ධව ඒ අපාඩුව සිද්ධ වෙච්ච පවුලේ කට්ටියට පුළුවන් මානව හිමිකම් යන්න. එතනින් එහාට අර තැනත්තන්ගේ වැරද්දක් නැත්තම් දැන් අපි දන්නේ නැහැ ඇත්තටම මෙතන කවුද වැරදි තාම නඩු තීන්දුව අහලා ඉවර නැති හින්දා. එතකොට ඒ තැනත්තන්ට අන්න හැමතිස්සෙම නීතියේ සාධාරණත්වය හැම පාර්ශවයකටම තියෙනවා සහ අපි කියනවා until proven guilty ඔහු නිර්දෝෂී. ඒ කියන්නේ වැරදිකාරයා කියලා ඔප්පු කරනකම් ඔහු නිර්දෝෂී. මේකට අපි කියනවා නිර්දෝෂීභාවයේ పూర్ව නිගමනය කියලා. එතකොට අපිට හරි ආදරෙන් ඉල්ලන්න තියෙන්නේ තරුණ ප්‍රජාවගෙන් සහ හැමෝගෙම මේ මිනිස්සුන්ගේ පෞද්ගලිකත්වයට ගරු කරන්න ඕනේ. එතකොට දැන් මෙතනදි විශේෂයෙන්ම අර මේවා ප්‍රවෘත්ති නාලිකාත් කරනවා. ටක් ගාලා ඒ වගේ තොරතුරක් දැනගත්ත ගමන් ගිහිල්ලා ඒ නැති වෙච්ච කෙනාගේ මුළු ගෙදරමයි ඔක්කොම වීඩියෝ කරලා ඒ ඔක්කොම එක්ස්පෝස් කරනවා. අන්තිමට ඒ මිනිස්සුන්ට නැති වෙච්ච මිනිස්සයාගේ ජීවිතයත් නැති වෙලා මුළු ආත්මගරුත්වය ඔක්කොමත් නැති වෙලා. ඒ වගේ තැනකට පත් කරනවා. ඉතින් මේ වගේ දේවල් වෙද්දී අර මම කලින් කිව්වා ඔබට ශ්‍රේෂ්ඨාධිකරණයේ පෙත්සමක් ගොනු කරන්න පුළුවන් උල්ලංඝනය වෙලා මාසයක් ඇතුළත සහ සමහර වෙලාවට මේ මිනිස්සු කියනවානේ නීතිය කල් යනවා නඩු කල් යනවා මේවා ක්‍රියාත්මක වෙන්නේ නැහැ එහෙම කියලා. හැබැයි ඔබ ෆන්ඩමෙන්ටල් රයිට්ස් නඩුවක් මූලික අයිතිවාසිකම් නඩුවක් ගොනු කළොත් ඒ විදිහට ශ්‍රේෂ්ඨාධිකරණයෙන් ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව 126 5 වෙනි ව්‍යවස්ථාව යටතේ
මේ ව්‍යවස්ථාව යටතේ ඉදිරිපත් කරන ලද යම් පෙත්සමක් හෝ කරන ලද යම් යොමු කිරීමක් පිළිබඳ ඒ පෙත්සම ඉදිරිපත් කරනු ලැබූ නැතහොත් යොමු කරනු ලැබූ දින සිට මාස 2ක් ඇතුළත ශ්‍රේෂ්ඨාධිකරණය විසින් විභාග කොට කටයුතු නිම කරන්න ඕනේ. කෙලින්ම ව්‍යවස්ථාවේ දැක්වෙනවා මූලික හිමිකම් නඩු මූලික අයිතිවාසිකම් නඩු මාස 2කින් අහලා ඉවර කරනවා. ඒ හින්දා ඒ ගැන බය වෙන්න එපා. හොඳයි. නැවත වරක් ඔය නීතියත් එක්කම කතා කරද්දී මානව හිමිකම් උල්ලංඝනය වෙන තැනක් තමයි නීතිය කෙසේ ක්‍රියාත්මක වුණත් දේශපාලන අධිසිය හස්තයන්ගේ ක්‍රියාකලාපයන් නිසා අපි නීතියේ සරණ පතනවා. හැබැයි නීතිය වංගු ගහලා දේශපාලඥයන්ගේ අතට ගිහිල්ලා අපේ වින්දිතයාගේ වෙන්නට පුළුවන්. එහෙමත් නැත්නම් සාමාන්‍ය සිවිල් පුරවැසියන්ගේ මානව හිමිකම් ටික, යුතුයකම් ටික, අයිතිවාසිකම් ටික උල්ලංඝනය වෙනවා. ශ්‍රී ලංකාව වගේ රටක මේ වගේ ගැටලුවකදී තරුණයින් කොයිතරම් දුරට ශක්තිමත් වෙන්න ඕනේද මුහුණ දෙන්න අපි කතා කරමු. දේශපාලඥයන් විසින් සිදු කරන ක්‍රියාවලිය තුළ අපි කතා කරොත් එහෙම මේ කියන්නේ අපි කියනවා රටක නීතිය මූලික නීති අනුක්‍රම ව්‍යවස්ථාවෙන් පස්සේ රටක ව්‍යවස්ථාදායකයේ විසින් අවශ්‍යතාවයට අනුකූලව නීති සැකසීම සිද්ධ කරනවා. මෙතන ප්‍රශ්නය තමයි දේශපාලඥයින් විසින් අපි කියන්නේ කොච්චර හොඳ පොතේ නීතියක් තිබ්බත් වැඩක් නැහැ. නීතිය ක්‍රියාත්මක වෙන විදිය තමයි අත්‍යවශ්‍ය වෙන්නේ කියලා. නීතිය ක්‍රියාත්මක වීම මන්දගාමී වෙන්න හෝ නීතිය ක්‍රියාත්මක වීමේ බලය සහ ඒකට තියෙන ශක්තිය අවම වෙන්න දේශපාලඥයින් වගේ පිරිසකට මේකෙන් වාසි ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒක නිසා තමයි අපිට සමහර ගම්වල නම් කිව්වහම අපේ ඇඟ දාඩිය දාන තත්ත්වයටපත් වෙන්නේ. සමහර සිද්ධීන් සහ සමහර පුජ්‍යලීන්ගේ නම් කිව්වහම අපිට කනගාටුවක් දැනෙන්නේ සහ ඒත් එක්ක විවිධ දේශපාලනික චරිත අපේ මනසට නැගෙන්නේ ඒ කාරණේ නිසා. ඒක නිසා හිමිකම් ආරක්ෂා කරන්න නම් අත්‍යවශ්‍යයෙන්ම රටක නීතිය ශක්තිමත් වෙන්න ඕනේ. ඒක පොතේ තිබිලා විතරක් ප්‍රමාණවත් නැහැ. ඒක මහ පොළවට එන්න ඕනේ සහ ජනතාව දැනුවත් වෙලා ඒක ක්‍රියාත්මක කරවා ගන්නා තත්ත්වයට පත් වෙන්න ඕනේ. මට තව දෙයක් එකතු කරන්න තියෙනවා. අපි කලින් කතා කරපු වටේදී සඳහන් කරා මේ සමාජ මාධ්‍ය සම්බන්ධයෙන් සඳහන් කරද්දී සමාජ මාධ්‍ය තුල කොහොමද තවත් පුජ්‍යලයක් විසින් පුජ්‍යලයේගේ හිමිකම් උල්ලංඝනය කරන්න කියලා. නමුත් ඊට වඩා විශාල දෙයක් ලෝකයේ තුල මොකද හිමිකම් කියන්නේ ගෝලීය සංකල්පයක් නිසාම කතා බහට ලක් වෙන දෙයක් තමයි සමාගම් විසින් සහ බලගතු රාජ්‍යයන් විසින් කොහොමද මේක කරන්නේ කියලා. කලින් සඳහන් කරා අපි අර දත්ත විකිණීම් සම්බන්ධයෙන් මේක විශාල වශයෙන් සිද්ධ වෙනවා. මේක ඇමරිකානු කොංග්‍රසය තුල පවා අදාළ සමාගම් වල ප්‍රධානීන් ගෙන්නලා සාකච්ඡා කරපු මාතෘකාවක්. මේ තුල ඔබ හිතනවට වඩා සුවිශාල විදියට ඔබේ මගේ විතරක් නෙවෙයි මේ ලෝකේ ඉන්න බොහෝ මිනිස්සුන්ගේ දත්ත සංසරණය වෙනවා. එය විශාල වශයෙන් ඔබේ හිමිකම් උල්ලංඝනය කරන තත්ත්වයට පත් වෙලා තියෙනවා. තවත් පොඩි ප්‍රශ්නයක් මම අහන්නම්. දැන් අපි ගත්තාම අපි කතා කළා Facebook වගේ ඊට පස්සේ Instagram ඒ කියන්නේ විවිධ සමාජ මාධ්‍ය වලින් ඔවුන්ගේ අදහස දෙනවනේ. එතකොට අපි ඒගොල්ලන්ට එපා මේක කරන්න එපා කියන එකත් මානව හිමිකම් උල්ලංඝන වීමක් නොවේද? මොකද තියෙන අදහස? ඒක මම දකිනවා තමන්ගේ මතය ඉදිරිපත් කිරීම වෙනකොට මිනිස්සු කරන්නේ මේක තමයි වුණේ කියන එක පෙන්වන එකනේ. මම හිතනවා ඒ Facebook Instagram වගේ දේවල් පාවිච්චි කරනවා තමන්ගේ මතය තමන් මේක කොයි විදිහට දකින්නේ කියන එක ඉදිරිපත් කරන්න. ඒක ඒ වෙනකොට මිනිස්සු මේක මේ විදිහට උනේ කියන එක පෙන්වන්න ඒක තමන්ගේ මානව හිමිකම් භාවිත කරලා ඒක ඒ වෙනුවෙන් තමන්ගේ මතය ඉදිරිපත් කරන එක තමයි මම හිතන්නේ සුදුසුයි කියලා. සහ මේ ඒකට මට එකතු කරන්න ඕන දෙයක් අර කලින් කියපු කාරණාත් එක්කලා දැන් ඇත්ත මානව හිමිකම් උල්ලංඝනය වෙනව නැත්නම් මානව හිමිකම් කඩ වෙන නැත්නම් ඒක තර්ජනයට ලක් වෙන අවස්ථාවක් වෙනවා නම් සමාජය ඇතුලේ ඒතර කියපු නීතිමය පසුබිමත් එක්ක දැන් සමහර විට පළවෙනිම දේ තමයි අපි ඒක පිළිබඳ දැනුවත්භාවය ලබා දෙන්න ඕනේ. දැන් අපි ඒකේ නීතිමය පසුබිම කතා කරානේ. කියන්නේ කොහොමද අපි දැනගෙන ඉන්න ඕනේ. දැනගෙන හිටියොත් තමයි අපි ඒක කඩ වුණා කියලා හරි දැනගන්නේ. සහ එතකොට අර ඒකත් එක්ක ගිලිහුණු කෑල්ල අර යුතුයකම් කියන දේ ආපහු ඇදලා ගත්තොත් එහෙම මම දකින දේ අපිට සමාජයක් විදිහට අපිට යුතුයකමක් තියෙනවා. අපි දන්න කියන කෙනෙක්ගේ හරියම නැත්නම් සමාජයේ එහෙම දෙයක් කොහේ හරි තැනක කඩ වෙනවා නම් අපි හිතමු පාරේ තොටේ අපි යද්දි එහෙම දෙයක් වෙනවා. නැත්නම් අපි සේවා ස්ථානයේ එහෙම දෙයක් වෙනවා. විශ්වවිද්‍යාලය ඇතුලේ එහෙම දෙයක් වෙනවා. පාසල ඇතුලේ එහෙම දෙයක් වෙනවා. නැත්නම් අපි කොහේ හරි තැනක පාරේ කඩේකදී වෙනද සැරකදී එහෙම දෙයක් වෙනවා නම් ඒතර අපේ අර යුතුයකම් කියන කෑල්ල ඇතුලේ අරක ඔවුන්ගේ හිමිකම ලැබෙනකම් බලන් ඉන්නේ නැතුව අපිට යුතුයකමක් තියෙනවා මෙන්න මෙහෙම දෙයක් තියෙනවා කියන එක මතක් කරන්න. එහෙම දෙයක් තියෙනවා කියන එක කතා කරන්න. නැත්නම් අපිට පුළුවන් නම් ඒක සමාජය ඇතුළට ගෙනියන්න මෙන්න මෙහෙම දෙයක් වෙනවා කියලා. මම හිතනවා ඒකත් හොඳ දෙයක්. ඒ කියන්නේ යුතුයකමක් විදිහට අපිට මානව හිමිකම් ආරක්ෂා කරන්න යුතුයකම් කියන කෑල්ලත් එකට එකතු කරොත් එහෙම අර නොතේරෙන තැනට එහෙම නැත්නම් ඒක ගැන අවබෝධයක් නැති තැනට එහෙම නැත්නම් ඒක හරියට සම්ප්‍රේෂණය නොවුණු තැනටත් ආමන්ත්‍රණය කරන්න අපිට හැකියාවක් ලැබෙවි.
ඒක කිව්වම මතකුනේ නැවත ඒක කිව්වම ඇදිලා එන්නේ අර හෙල්මට් ප්‍රහාරයෙන් නැතිවෙච්ච තාත්තගෙන. දැන් ඒ ළමයි තුන්දෙනාගේ ජීවිතය පිළිබඳ අයිතිය සුරකින්න ගිහිල්ලා මෙහෙම කරන්න එපා මෙහෙම වුණොත් ඔබ අනතුරේ. අවවාද කරන්න ගිහිල්ලා තමයි ඒ තාත්තගේ අයිති ටික නැති කරගත්තේ ජීවත් වීමේ. තව කෙනෙක්ගේ ජීවත් වීමේ අයිතිය සුරකින්න ගිහිල්ලා ඒ තාත්තගේ ජීවත් වීමේ අයිතිය නැති කරගත්තා. ඒ දරුවට තාත්තව අන්තිමේදී වුණා. ඒ කියන්නේ ඒ තාත්තගේ දරුවටත් ඔහුගේ හිමිකම් ටික නැති වෙලා ගියා. අපි කොයිතරම් දුරට මානව හිමිකම් ගැන දැනුවත්ද අපේ යුතුයකම් ගැන දැනුවත්ද සහ තවකෙක් කොයිතරම් දුරකට දැනුවත් කරන්න අයිතියක් අපි සතුව තියෙනවද කියන එක මේ මාතෘකාව තුළදී ප්‍රශ්නාර්ථයක් බවට පත් වෙනවා. හේතුව අපි සිවිල් පුරවැසියන් විදිහට නීතිය ගැන දැනුවත්භාවය තිබුණට ඒ සඳහා ක්‍රියාත්මක වෙන්න ඕන වටපිටාව අපි දැනගෙන හිටියට ඒ සඳහා සමාජයක් ඒ දැනුම් මට්ටමක් ශ්‍රී ලංකාව තුළ නිර්මාණය වෙලා තියෙනවද කියන එක ප්‍රශ්නාර්ථයක්. අපි ඒ වෙනුවෙන් තමයි විසඳුම් සොයාගත යුතු වෙන්නේ. අපි වැඩසටහනේ අවසානයේ ඇවිල්ලා තියෙන්නේ මේ කතිකයින් 6 දෙනාගේ අවසාන නිගමනයන් 6ත් එක්ක එකතු වෙමු. මම දකින විදිහට මේ මානව හිමිකම් සහ යුතුයකම් කියන කොටස් දෙකේම හැමෝම අවබෝධ වෙන්න ඕනේ. මොකද අපිට තියෙන අයිතීන් මොනවද අපිට තියෙන යුතුයකම් මොනවද කියලා ළමයි පාසල් කාලෙම දැනගන්න ඕනේ. මම හිතනවා ඒක අධ්‍යාපන ක්‍රමයේම අපිට මේ නීති තමයි අපිට තියෙන්නේ. අපි මේව රකින්න ඕනේ. අපේ අයිතිවාසිකම් මේවා කියලා අපි දැනගත්තොත් අපේ මානව හිමිකම් සුරකිනා වගේම අපේ යුතුයකම් අපිට හරියට ඉටු කරන්න පුළුවන් කියලා. මානව හිමිකම් භුක්ති විඳින්න. ඒ වගේම ඒවයි සීමාව දැනගන්න. භුක්ති විඳිනකොට ඔබට ලැබෙන යුතුයකම් ටිකක් තියෙනවා. සමාජ අභිවෘද්ධිය වර්ධනය කරන්න කටයුතු කරන්නේ නැත්නම්, පරිසරය ආරක්ෂා කරන්නේ නැත්නම්, පොදු දේපල ආරක්ෂා කරන්නේ නැත්නම් ඔබ මානව හිමිකම් භුක්ති විඳීමට සුදුසු නැහැ. ඒ නිසා හිමිකම් භුක්ති විඳින්න ඒ වගේම වගකීම් ටිකත් ඉටු කරන්න. මානව හිමිකම් කියන කාරණය තුලදී එක ගෝලීය සංකල්පයක් ඒ වගේම ඒ තුල තියෙනා වූ මූලික අයිතිවාසිකම් සන්තුෂ්ත කිරීම රජයේ අනිවාර්යෙන් ඔබට සිදු කළ යුතු දෙයක්. ඒ නිසාවෙන්ම රාජ්‍යයන් සහ පාලකයින් මිනිස්සෙයින්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කිරීම සඳහා පෙළඹෙන්න අවශ්‍යයි. මිනිස්සෙයින් විදියට අපි රාජ්‍ය වෙනුවෙන් කළ යුතු යුතුයකම් ඉෂ්ට කරන්න අවශ්‍යයි. මේක කාසියක දෙපැත්ත වගේ සිද්ධ කරන්න ඕන සහ පවත්වාගෙන යන්න ඕන කාරණයක්. මානව හිමිකම් ගැන දැනගන්න, මානව හිමිකම් මොනවාද කියන පිළිබඳව අවබෝධය වැඩි කරගන්න. ඒ වගේම ඒ අවබෝධය සමාජයට ගෙනියන්නේ අවබෝධය අනිත් මිනිස්සුන්ගේ අතර වැඩි කරන්න ඔබ උදව් කරන්න. ඒත් එක්කම ඔබට තියෙන යුතුයකම් මොනවාද? ඔබ ඉටු කළ යුතු යුතුයකම් මොනවාද කියන එක හදවතත් එක්ක ගනුදෙනු කරලා හඳුනා ගන්න. එතකොට යුතුයකම් සහ මානව හිමිකම් කියන දෙකම එකම කාසියක දෙපැත්ත අර කිව්වා වගේ අරගෙන පරිස්සම් කරගෙන අරගෙන යන්න. සීමාවන් සහ අවශ්‍යතාවයන් හැමදේම හඳුනාගෙන. හැමතිස්සෙම පරිස්සම් වෙන්න. ඔබ අනිත් අයගෙන් පරිස්සම් වෙනවා වගේම ඔබ ඔබෙන්ම පරිස්සම් වෙන්නත් ඕනේ. මොකද ඔබ සමහර වෙලාවට හිතන්නේ නැතුව කරන පුංචි දෙයකින් තව කෙනෙක්ගේ මානව හිමිකම් නැති වෙන්න පුළුවන්. ඒක ඔබේ ජීවිතයටම, ඔහුගේ ජීවිතයට, ඔබේ ජීවිතයට දෙකටම දැඩිව බලපාන්න පුළුවන්. පරිස්සම් වෙන්න, දැනුවත් වෙන්න. ඔබේ මානව හිමිකම් උල්ලංඝනය වෙන්නේ මොන අවස්ථාවෙද්ද කියලා ඔබ දැනගන්න. ඒ වගේම තව කෙනෙකුගේ අයිතියක් නැති කළා ඔබේ අයිතීන් දිනා ගැනීමට ඔබට අයිතියක් නැති බව තරයේ සිහි තබා ගන්න. සිගාලෝවාද සූත්‍රයේදී අපි යුතුයකම් සහ වගකීම් ගැන කතා බහ කරනවා. දෙමව්පියන්ගෙන්, ගුරුවරුන්ගෙන්, අඹුසැමියන්, ඒ වගේම සේවක සේවිකාවන්, මිත්‍රාදීන් මොන විදිහටද තමන්ගේ අන්‍යෝන්‍ය පාර්ශවයන්ට යුතුයකම් වගකීම් ඉෂ්ට සිද්ධ කරන්න ඕනේ කියලා අපිට මුණ ගැහෙනවා. එතනින් අපේ ජීවිතයට ඉගෙනගත්ත පාඩම් එක්ක වර්තමානයේ වෙනකොට ශ්‍රී ලාංකික ජන සමාජය තුළ මානව හිමිකම් ටික අපේ සුරක්ෂිතද? අපි තවකෙක්ගේ මානව හිමිකම් ආරක්ෂා කරනවද? අපෙන් ඉටු වෙන්න ඕන යුතුයකම් ටික, වගකීම් ටික අපේ පවුලට, අපේ පාසලට, විශ්වවිද්‍යාලයට, සේවා ස්ථානයට අවසාන වශයෙන් රට වෙනුවෙන් සිද්ධ කරනවද කියන එක ගැටලුවක්, ප්‍රශ්නාර්ථයක්. අන්න ඒ නිසාමයි අද අපි සීතල ඊතල වැඩසටහනේ මේ මාතෘකාව මානව හිමිකම් සහ යුතුයකම් කියන මාතෘකාව ඔස්සේ ඔබත් එක්ක කතා බහ කරේ, ඔබට දැනුම අරගෙන ආවේ. රටේ සිවිල් පුරවැසියන් විදිහට මොහොතකට ඔබ ඔබේ හදවතට තට්ටු කරලා ආමන්ත්‍රණය කරලා අහලා බලන්න, මම මගේ මානව හිමිකම් ටික වෙනුවෙන් කතා කරාට, මගේ අයිතීන් ටික වෙනුවෙන් කතා කරාට, මම මගේ මේ සමීපතමයා වෙනුවෙන් කතා බහ කරනවද? ඔහු වෙනුවෙන් කරන්න පුළුවන් යුතුයකම් ටික, වගකීම් ටික මං නොපෙරහිලා ඉෂ්ට සිද්ධ කරනවද? නැවත වරක් ආදරණීය බලධාරිනි, නිලධාරිනි, ඔබ ඔබේ හදවතට ආමන්ත්‍රණය කරලා අහන්න. මේ රටේ තරුණයන් මේ විදිහට මානව හිමිකම් ගැන කතා කරද්දී, යුතුයකම් ගැන කතා කරද්දී ඔබ රටේ යුතුයකම් ටික, මානව හිමිකම් ටික ගැන දැනුවත්ද? එසේ දැනුවත් නම්
සමස්ත ශ්‍රී ලාංකිකයින්ගේම මානව හිමිකම් ටික දිනා දෙන්න ඔවුන් වෙනුවෙන් යුතුයකම් වගකීම් ඉෂ්ට සිද්ධ කරන්න. බොහොම ස්තුතියි. Human rights and duties. All these speakers mentioned the same thing, which is make sure, even though it is two different words, this is the same thing on one coin. Two sides actually. So make sure we always protect human rights, and when protecting human rights, make sure you fulfill your duties. If there is something happening in your environment, your workplace or any other place, maybe you don't know that person, still he or she is getting violated or her rights are violated, make sure you raise your voice and say, that's a violation of human rights. That is not the right way to treat another person. Make sure you do that. Make sure the duties are fulfilled. So saying that, our episode or the topic human rights and duties, it's a wrap from our end. With a new topic and 6 speakers, we'll be seeing you next week once again. This is Charana TV Seethala Eethala.